ආයිබෝන් දරුවනේ මම සූදානම් වෙනවා ඔයගලන්ට තවත් වීඩියෝ එකක් ගේන්න. ඔයගලන්ට පුළුවන් ඉස්සෙල්ලාම මගේ channel එක subscribe කරන්න. ඊට පස්සේ bell icon එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ වීඩියෝස් ඉක්මනට ගෙන්න ගන්න. හොඳයි. එහෙනම් එහෙම ලෑස්ති වෙන්න. බලමු තවත් ගණිත ගැටලුවක් සාකච්ඡා කරන්න. උපදේශ කියවන්න වෙනවා දරුවනේ අපිට. මේක ඉස්සෙල්ලාම කියනවා නයන, චමිල, දමිත යන තිදෙනාගෙන් ඔන්න තුන් දෙනෙක් ගැන කිව්වනේ. අපි තුන් දෙනා ලියාගමු. ඒක ලේසි. නයන, අනික් එක්කෙනා චමිල, ඊළඟට දමිත. ඔන්න තුන් දෙනෙක් ඉන්නවා. දමිත යන තිදෙනාගෙන් දෙදෙනෙකුගේ මල්ලිලාගේ නම් දෙන්නෙක්ගේ. එමෙතන තුන් දෙනෙක් ඉන්නවා. දෙන්නෙක්ගේ මල්ලිලාගේ නම් අන්න පොඩි ගැටලුවක් තියෙනවා. තුන් දෙනාෙන් දෙන්නෙක්ගේ මල්ලිලා ගැන තමයි කියන්නේ යන්නේ. බලමු මල්ලිලාගේ නම් සදීප සහ අරවින්දයි. ඔන්න මම ඒකත් ලියා ගන්නවා. සදීප අරවින්ද. එතන ගැටලුවක් තියෙනවා. උදව්වකුත් තියෙනවා. ඔය උඩ තුන් දෙනාගේ මල්ලිලා දෙන්නේ තමයි යට ඉන්නේ. ගැටලුවක් තියෙනවා දෙන්නෙක්ගේ මල්ලිලා ඉන්නේ. කාගේ මල්ලිලාද විස්තරය දන්නේ නැහැ. හොඳයි අපි ඉස්සරහට යන්කෝ බලන්න මොකද වෙන්නේ කියලා. ඊළඟට කියනවා නයනගේ මල්ලි දක්ෂ ක්‍රීඩකයෙකි. ඔන්න නයනගේ මල්ලි ගැන පොඩි උදව්වක් කළා. දක්ෂ ක්‍රීඩකයෙක්. මම නයන ගාවින් ලියා ගන්නකෝ ක්‍රීඩකයෙක් කියලා පොඩ්ඩක්. ඔන්න කඩුසරහ වැදගත්. ඔන්න දැන් නයනගේ මල්ලි ගැන පොඩි ඉඟියක් දුන්නා. එයා ක්‍රීඩකයෙක්. ඊළඟට කියනවා චමිලට මල්ලිලා නැත. ඔන්න තව උදව්වක් හම්බුණා. චමිල වයින් කළා. එයාට මල්ලිලා නැහැ. දැන් එහෙනම් ඔන්න කවුද? නයනයි දමිතගේ මල්ලා දෙන්න තමයි ඉන්නේ. තාමත් පැහැදිලි නැහැ. ඊළඟට කියනවා සදීපට ක්‍රීඩා කළ නොහැක. මේ ඉන්නේ සදීප. ඒ කියන්නේ මෙයා ක්‍රීඩකෙක් නෙමෙයි. එහෙනම් පුතේ ඔන්න තර්කයක් ගේනවා. නයනගේ මල්ලි ඔබ අන්න රතු පාටින් ලියපු තැන. මම ඔන්න ඔයාලට නිල් පාටින් රවුම් කරන්න. ඔය නයනට ඉන්න මල්ලි ක්‍රීඩකයෙක්නේ. ඒතර සදීප ක්‍රීඩකෙක් ක්‍රීඩා කළ නොහැක නම් සදීප නයනගේ මල්ලි වෙන්න බෑ. ඒ ක්‍රීඩකෙක්නේ. එහෙනම් අනිවාර්යෙන් අරවින්ද. එහෙනම් දමිතගේ මල්ලි තමයි කවුද? මම ඒක පුතාට පෙන්නන්නම්. ලාකොල පාටින් දමිතගේ මල්ලි තමයි සදීප. ඒ චමිලට මල්ලිලා නැහැනේ. අන්න එහෙනම් දැන් විස්තරේ පැහැදිලි වුණා. දැන් අහනවා දමිතගේ මල්ලි කවුද? දැන් හොයාගෙන ඉවරයි අපි. දමිතගේ මල්ලි කවුද? කොළ පාටින් පෙන්නනවා බලන්න. සදීප. උත්තරේ පළවෙනි උත්තරේ. හොඳයි දරුවනේ. එහෙමනම් අපි ආපහු ගැටලුවකින් හම්බ වෙමු. මගේ නම්බරය දැනගන්න ඕන නම් 071 81 34යි 401. උතාලා මේක බලලා මේ ගැන ඔගේ අදහස් තියෙනවා කමෙන්ට් කරන්න. හොඳයි. පුංචි පැටවුනේ ඔබ 3 4 5 පන්තිවලද? ගණිත ගැටලු හරි ලේසි. බස්නායක සර් එක්ක එකතු වන්න. 2020 ලංකාවේ දෙවනියා සහභාගී වූ ඔන්ලයින් පන්තියට සහභාගී වෙන්න ඔබත් එන්න. නවීන තාක්ෂණය සමග මුසු කර කෙටි ක්‍රම ඔස්සේ විෂය නිර්දේශය ආවරණය කරමින් ඔබට තනිවම ගැටලුවක් විසඳීමට හැකියාව ලබා දීම බස්නායක සර්ගේ විශේෂත්වයයි. ලංකාවේ වැඩි පිරිසක් නරඹන YouTube channelයෙන් ඔබ දකින බස්නායක සර්ගේ ඔන්ලයින් පන්ති සඳහා සහභාගී වීමට තිරයේ දිස්වන 071 81 34යි 401 හෝ 071 58යි 15යි 754 අංකවලට අමතන්න.